අයිබෝන් ටෙක්කොල්ට ආදර කරන ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් වෙනද වගේම අදත් අලුත් ගැජට් වලට ආදරය කරන ඔයාලා වෙනුවෙන් මම අරගෙන ආවා පොඩි වීඩියෝ එකක්. ඉතින් ඔයාලා බලන්න. ඉතින් ඔයාලා ගොඩක් කැමති වෙයි. මේ අයිටම්ස් මේ ඔක්කොම අයිටම්ස් මම අරගෙන තියෙන මේ තියෙන මේ තුනම Anker වලින් Anker කම්පැනි එකකින්. ඉතින් Anker කම්පැනි එක ගැන කිව්වහම ඉතින් ඔයාලා දන්නවා මම මේ Anker කම්පැනි එක ප්‍රමෝට් කරනවත් Anker කම්පැනි එක ස්පොන්සර් කරනවත් නෙමෙයි. මේ හැම අයිටම් එකක්ම මම සල්ලි දීලා අරගෙන තියෙන්නේ. ඉතින් මම හිතුවා ඔයාලට ඒවා රිවිව් කරලා පෙන්නන්න ඕනේ කියලා. අයිටම්ස් තුනක් තියෙනවා guys ඔයාලට පේනවා. ඉතින් මේ පළවෙනි අයිටම් එක තමයි 18-1 media hub එක. ඉතින් media hub එක කිව්වම ඔයාලා දන්නවා මේක USB connect වෙන්නේ USB-C connection එක connect වෙන්නේ. ඉතින් මේක multiple ports ඒ වගේම SD card reader micro SD card reader එකක් මේකේ තියෙනවා. දෙවෙනි අයිටම් එක තමයි මේක විශේෂයෙන් Anker කම්පැනි එක හදලා තියෙන්නේ iPhones වලට. ඉතින් iPhones වලට කිව්වහම ඉතින් සාමාන්‍ය USB-C 3.2 තමයි iPhone එකේ අලුත් iPhones වලට එන්නේ. ඉතින් ඒ වගේම iPhone වලට හදලා තිබ්බට මේක Android phone වලට සාමාන්‍යයෙන් ඔයාලා පාවිච්චි කරන Samsung phones වලටත් මේක හොඳයි පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්න නැහැ. හැබැයි මේක විශේෂයෙන්ම ඒගොල්ලෝ කියලා තියෙන්නේ iPhones වලට තමයි හදලා තියෙන්නේ කියලා. මේක ඒ වගේම මේක SD card reader එකක්, micro SD card reader එකක්. ඒ වගේමයි මේකෙන් පුළුවන් ඔයාලට සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා iPhone එකට external hard drive එක connect කරන්න පුළුවන්. ඒ external hard drive එකෙන් පුළුවන් ඔයාලට iPhone එකේ ProRes video record කරන්න 4K 60 frames per second. ඉතින් සාමාන්‍ය portable external hard drive එකක් ඔයාලා purchase කරන්න ගියොත් ඒක විවිධ වැඩි වටිනාකම් වැඩි. හැබැයි මේක පාවිච්චි කරලා පුළුවන් ඔයාලට කෙලින්ම SD card එකක් පාවිච්චි කරලා ProRes 4K 60 frames per second record කරගන්න කිසි කරදරයක් නැහැ. අපි ඒක ටෙස්ට් කරලා බලමු. ඊළඟට තුන්වෙනිවට තියෙනවා MagSafe comfortable charging hub එක. මේකේ තියෙනවා iPhone එක, AirPods Pro එක, ඊට අමතරව Apple Watch එක තුනම එකෙන් charge කරගන්න පුළුවන් guys. ඉතින් මේක ඔයාලා ගොඩක් වෙලාට trip එකක් එහෙම යනකොට camping කරනකොට පිට යනකොට තමයි මේක ගොඩක් වටින්නේ. space එක ගොඩක් ඉතුරු කරනවා. අපි ඒකත් unbox කරලා බලමු. ඉතින් මේ තුන සම්බන්ධයෙන් මම roughly explanation එකක් දැන් ඔයාලට කරා. අපි දැන් unbox කරලා බලමු. හරි guys මම ඉස්සර වෙලාම ගන්නවා මේ media hub එක unbox කරන්න. අපි unbox කරලා බලමු. මේක මොන වගේද? මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉස්සර වෙලාම මේ තියෙන media hub එක එකතුර තියෙනවා welcome guide එකක්. ඉතින් welcome guide එක සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා welcome guide එකේ මොනවද තියෙන්නේ කියලා. මේ product එක සම්බන්ධයෙන් විස්තරයක් කරලා තිනවා roughly. ඉතින් මම මේ පෙට්ටිය ඇතුලේ වෙන මොකුත් නැහැ guys. මම ඒක ඇතුලේ මේ media guide එක පෙට්ටිය ඇතුලට දාලා මම ඒක පැත්තකින් තියනවා. අපි දැන් මේක අරගෙන බලමු. මේ තියෙන්නේ media hub එක. ඒක එච්චරයි guys. media hub එක විතරයි තියෙන්නේ. මම ඒකත් පැත්තකින් තියා ගන්නවා. right. මේකේ තියෙනවා guys එක පැත්තක තියෙනවා micro SD card reader එකක් තියෙනවා. පල්ලෙහෙන් තියෙනවා SD card reader එකක්. USB A 3.0 දෙකක් තියෙනවා. ඊට පස්සේ අනිත් පැත්තෙන් තියෙනවා USB-C connection එකක් තියෙනවා. ඊළඟට full HDMI slot දෙකක් තියෙනවා. ඉතින් මේ පැත්තෙන් පිහිටලා තියෙනවා network connect එකක්. ඉතින් මේකේ සවාසනාවකට මේකේ USB-C PD ඉන්න එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේකෙන් power outlet එකක් විතරයි මේකේ තියෙන්නේ. මේකේ data read කරන්නේ නැහැ. ඉතින් මේකේ අපි පාවිච්චි කරන්න වෙන්නේ මේ USB A connections දෙක විතරයි. ඉතින් මේක තමයි පළවෙනි එකේ තිබුණේ. පළවෙනි box එකේ තිබුණේ මේක. ඉතින් ඒක මම මෙතනින් තියා ගන්නවා. අපි යමු දැන් අපේ දෙවෙනි එකට. මේකට කියන්නේ portable magnetic SD and TF card reader කියලා. ඉතින් මේක හදලා තියෙන්නේ iPhones වලට. ඉතින් ඔයාලට iPhone එකේ මම ඉස්සෙල්ලා explain කරා වගේ external hard drive එකක් පාවිච්චි කරන්න නැතුව මේක connect කරලා මේකට SD card එකක් දාලා පුළුවන් ProRes video record කරන්න. මේක අපි unbox කරලා බලමු. ඉතින් guys මේක මම first time තමයි මේක මම unbox කරන්නේ. මම ඊට කලින් මේක check කරලා බලලා නැහැ. ඉතින් මම ඔයාලත් එක්කමයි මේක කරන්නේ. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. මේ සේරම products guys Anker ලගින්.
ඉතින් ඔයාලා දන්නවා මම ඉස්සරලා වීඩියෝ වල එක්ස්ප්ලেইন කරලා තියෙනවා Anker products මම ගොඩක් යූස් කරනවා මම Anker brand එක ප්‍රොවයිඩ් කරනව නෙමෙයි මේක මේ Anker මාව ස්පොන්සර් කරන්නේ නැහැ ඒ වගේම මම මේ ගන්න හැම අයිටම් එකකටම මුදල් ගෙවලා තමයි මේවා ලබා ගන්නේ හොඳයි මේ තියෙන්නේ හබ් එක හරිම හුරු බුහුටි පොඩි හබ් එකක් ඉතින් ඒක තුලේ ඒක විතරමයි තියෙන්නේ ඊට යටින් තියෙනවා අර ඉස්සෙල්ලා වගේම මැනුවල් එකක් ඉතින් ඒවා ඉතින් වැඩක් නැහැ ඔයාලා දන්නවා ඒකේ විස්තර තියෙන්නේ මොනවද කියලා ඉතින් ඒක අපි පැත්තකින් තියාගමු වෙන මොකුත් නැහැ ඒකේ guys මේ තියෙන්නේ ඒ පොඩි අයිටම් එක ඉතින් ඒකේ එක පැත්තක තියෙනවා USB-C කනෙක්ෂන් එකක් ඒක ඉතාමත් හොඳයි මොකද සාමාන්‍යයෙන් ඔයාලා hard disk එකක් portable SSD එකක් iPhone එකට කනෙක්ට් කරාට පස්සේ ඒ port එකට තව බැරි වෙලා හරි phone එකේ බැටරි එක බහින්න ආවොත් ඔයාලට බැරි වෙනවා charger එකවත් කනෙක්ට් කරන්න හැබැයි මේක එහෙම නෙමෙයි මේකේ පුළුවන් ඔයාලට charger එක කනෙක්ට් කරන්න බැටරි එක බහින්න වෙනවා මේකෙම charge කරන්න පුළුවන් ඉතින් guys මේක මෙහෙම open කරාම මේක ඇතුලේ තියෙනවා SD card reader එක ඊට අමතරව micro SD card reader එක ඉතින් මේක ඉතාමත් හොඳයි මොකද අපිට අවශ්‍ය නම් කෙලින්ම micro SD එකක් කනෙක්ට් කරන්න පුළුවන් එහෙම නැත්නම් කෙලින්ම SD card එක read කරන්න add කරන්න පුළුවන් ඉතින් මේක තියෙන්නේ ආරක්ෂාවට ඒක ඇතුල් කරලා ඉවරලා මේකෙන් වහන්න පුළුවන් ඉතින් සාමාන්‍යයෙන් අපි SD card එකක් ඇතුල් කරලා බලමු මේක ඇතුළට මේ විදිහට ඒක කනෙක්ට් වෙනවා guys ඇතුළටම ඒක කනෙක්ට් වෙනවා ඉතින් මේ තියෙන්නේ 128 GB micro SD card එකක් ඉතින් ඒක adapter එකත් එක්ක තියෙන්නේ මම adapter එකත් එක්ක ගත්තේ ඔයාලට පෙන්නන්න දැන් මේක පුළුවන් අපිට ඇතුල් කරන්න micro SD එක ඇතුළටත් මේ වගේ දැන් ඒක ඇතුළේ micro SD card එක තමයි තියෙන්නේ ඒකල්ලා ඔයාලට පුළුවන් මේක වහලා ඒක සිකියෝ කරන්න දැන් ඔයාලට පේනවා ඇති මේක ඉතාමත් ආරක්ෂාකාරීව පිහිටලා තියෙනවා මෙතනින් පුළුවන් මේ තියෙන්නේ ඔයාගේ USB-C කනෙක්ෂන් එක දැන් ඒක iPhone එකට කනෙක්ට් කරලා මෙතන USB-C එකකින් iPhone එකට කනෙක්ට් කරලා ඔයාලට පුළුවන් මේක MagSafe guys ඉතින් මේකට attach කරන්න. ඉතින් ඒක හෙල්ලෙන්නේ කොහෙවත් යන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා මේකේ කුඩා ලයිට් එකක් මෙතනින් පත්තු වෙනවා. දැන් මේකට කනෙක්ට් වෙලා තියෙන්නේ. දැන් මම කැමරා ඇප් එක ඕපන් කරොත් දැන් guys ඔයාලා iPhone එකට කනෙක්ට් කරාට පස්සේ හැබැයි ඔයාලා iPhone එක අන්ලොක් කරන්න ඕනේ ඉස්සර වෙලාම. එතකොට තමයි මේක පෙන්වන්නේ මෙතනින් පෙන්නනවා USB-C කියලා. ඉතින් guys ඔයාලට කනෙක්ට් කරපු ගමන් මේක මෙතනින් පෙන්නනවා USB-C කියලා. ඒ කියන්නේ ඔයාලට ProRes 4K 60 frames per second රෙකෝඩ් කරන්න පුළුවන් කිසි කරදරයක් නැතුව guys. ඉතින් දැන් මේ බලන්න මම මේකට insert කරේ 128 GB memory card එකක්. ඉතින් දැන් මේකේ පෙන්නනවා 17 minutes රෙකෝඩ් කරන්න පුළුවන් කියලා. ඉතින් guys මම 128 GB memory card එක SD card එක මේකට connect කරලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මේක 10 minutes කියලා පෙන්නනවා ProRes 4K 30 frames per second. දැන් අපි ඒක 60 වලට මාරු කරමු. ඒක 60 වලට මාරු කරොත් guys ඒක පෙන්වන්නේ 5 minutes කියලා විතරයි. ඒ මොකද ඒකේ capacity එක සෑහෙන අඩුයි. මොකද මම මේක ගොඩක් රෙකෝඩ් කරලා තියෙනවා memory card එකේ ගොඩක් දේවල් තියෙන හින්දා. ඉතින් මේක 128 වලට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ වගේ කෙලින්ම ProRes රෙකෝඩ් කරන්න පුළුවන් කිසි කරදරයක් නැතුව. ඉතින් ඒකට තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට external SSD drive එකක් අවශ්‍ය වෙන්නේ නැහැ phone එකට connect කරන්න. මේකෙන් කෙලින්ම පුළුවන් SD card එකක් පාවිච්චි කරලා hard disk එකක් වගේ බොහොම ලේසියෙන් ProRes රෙකෝඩ් කරන්න. හොඳයි. අපි බලමු අපේ ඊළඟ ගැජට් එක මොකක්ද කියලා. මම මේක මෙතනින් තියාගන්නම් ෆෝන් එකත් එක්කම. අපි බලමු අපේ ඊළඟ ගැජට් එක අන්බොක්ස් කරලා. ඒක charging hub එකක්. ඒක multiple ports තියෙන charging hub එකක්. ඒකේ Q charge කරනවා MagSafe 15 watts charge කරන්න පුළුවන්. අපි ඒක අන්බොක්ස් කරලා බලමු. ඒකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේකත් guys මම first time තමයි use කරන්නේ. මීට කලින් මම මේක පාවිච්චි කරලා නැහැ. ඉතින් බලමු අපේ කොහොමද කියලා guys. ඒකත් මම box එක ඇතුලෙන් තියාගන්නම් උඩ කොටස. ඒක ඇතුලේ මෙන්න මෙහෙමයි ඒක පිහිටලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මේක තමයි gadget එක. ඉතාමත් portable පොඩි gadget එකක් guys. box එක ලොකු වුණාට gadget එක සෑහෙන පොඩි. ඉතින් අපි බලමු box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලමු. power brick එකක් තියෙනවා guys. ඒක මම බලාපොරොත්තු වෙන්නේ නැහැ අතරම මේ box එක ඇතුලේ තියෙයි කියලා. අපි open කරලා බලමු.
මේක ගයිස් බොක්ස් එක ඇතුළේ දීලා තියෙන එක මම ඇප්‍රීෂিয়েට් කරනවා. මොකද හැබැයි මේක 15 වෝට් charger එකක්. ඉතින් මේක මම සමහරකට යූස් කරන්න එක නැතිව ඉතින් මේකේ පවර් එකට වඩා ගොඩක් හොඳ පවර් බ්‍රික්ස් මම ගාව තියෙනවා. ඉතින් මම හින්දා මේක සමහරකට යූස් කරන්න එක නැති වෙයි. ඉතින් මම මේකත් මෙතන තියාගන්නම් මෙහෙම. අපි බලමු තව මොනවද මේකට තියෙන කියලා. පොටේ කේබල් එකකුත් තියෙන්න ඕනේ. ඔව් මේ තියෙන්නේ කේබල් එකක්. ඒකත් ඕපන් කරලා බලමු. right ඒක usually regular cable එකක් එක නිකන් plastic වලින් වට වෙච්ච normal එකක් ඒක embedded නෙමෙයි නිකන් wool වලින් හදපු එකක් නෙමෙයි නිකන් rubber rolling වට කරලා තියෙන එකක් ඒක එච්චරම quality කියලා මට කියන්න බෑ නමුත් ඒක දීපු එක ගැන මම ගොඩක් appreciate කරනවා ඉතින් ඒක ඇතුළේ තියෙන ඊට අමතරව manual එකක් විතරයි ඉතින් ඒක ගැන මම කියවන්න යන්නේ නැහැ ඒක මම මෙතනින් මෙහෙම තියාගන්නම් guys අයින් කරලා තියාගමු අපි බලමු මේක කොහොමද කියලා මේකක් තියෙනවා මේකත් මම අයින් කරලා තියාගන්නම් හොඳයි මේකේ පොඩි ස්ටිකර් එකක් කලවලා තියෙනවා එළියෙන් මම ඒක ගලවන්නම් හරි ඒක ඇතුලෙන් ඇන්කර් කියලා ගහලා තියෙනවා ඒ වගේම ඔයාලට යමක් කියන්න ඕනේ guys මාව මතක ඇතුව subscribe කරන්න ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහෙන් comment කරන්න comment එකෙන් ඔයාලා දාන හැම ප්‍රශ්නයකටම මම උත්තර දෙනවා guys මතක ඇතුවම ඒ වගේම bell icon එක click කරලා තියාගන්න මම දාන වීඩියෝ ඒ සෙනකින්ම ඔයාලට එන හින්දා ඒ වගේමයි මතක ඇතුව like කරන්න okay thank you so much for that මේකේ ගහලා තියෙන්නේ මෙහෙම දිගාරින්න තියෙන්නේ guys හරිම portable මෙහෙම දිගාරිලා ඉතින් guys අපි මේකට power එක දීලා බලමු මේක කොහොමද කියලා right දැන් අපි watch එකත් හරි අපි ඉස්සෙල්ලාම phone එක තියනවා charge දෙනවා guys MagSafe ඊට පස්සේ අපි බලමු AirPods Pro එක තියලා හරි සද්ද ඇහෙන්නේ නැති guys charge දෙනවා ඒකත් එක්කම අපි කියමු ඒකත් එක්කම අපි watch එකත් බලමු right ඒ තුනම charge දෙනවා guys තුනම එක විට charge දෙනවා ඒක ඉතාමත් හොඳයි ඉතින් MagSafe මේ ඒක attach වෙලා තියෙනවා ඒකට ඉතාමත් හොඳයි guys portable ඔයාලා trip එකක් යනකොට ගොඩක් වෙලාට ගොඩක් useful ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේම අපිට පුළුවන් දැන් හිතන්නකෝ දැන් මේ brick එක නැති වුණත් guys දැන් ඔයාලා trip එකක් යනවා නම් ඔයාලා camping කරනවා නම් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් portable charger එකක් අරන් යන්න portable charger එකෙන් ඔයාලට පුළුවන් මේක connect කරලා ඒ විදිහටම ඒ power එක දෙන්න මම දැන් මේ main power එක ගලවනවා guys මේකෙන් දීලා බලමු power එක right ඒ තුනම charge වෙනවා guys පේනවා නැති තුනම charge වෙනවා කිසි කරදරයක් නැහැ ඔයාලට මේ වගේ portable charger එකකින් උනත් මේකට power එක දීලා මේ තුනම එක විට charge කරගන්න පුළුවන් මේකේ ඒ power out එක කොච්චරද කියලා පෙන්නනවා ඉතින් මේකට power එක යන්නේ 15 watt තමයි යන්නේ ඉතින් මේක කියලා තියෙන හැටියට මේක 15 watt තමයි share කරගන්නේ මේ තුනම ඉතින් මම එකින් එක අයින් කරොත් ඒ එකකට යනවා power එක 15 watt totally මම ඉස්සරහම iPhone එක අයින් කරගන්නවා දැන් මේකේ 6.2 කියලා පෙන්නනවා output එක ඉතින් Apple Watch එකටයි AirPods Pro එකටයි 6 volt ඇති හොඳටම charge කරන්න iPhone එක connect කරපු ගමන් එයා පෙන්නනවා දැන් ඒක voltage එක ටික ඉහළ යනවා ඒක පෙන්නනවා දැන් 15 දක්වා ඒක යනවා right 16 16.5 17 right 16.5 17 වෙනකම් මේක voltage එක යනවා. ඒ කියන්නේ iPhone එකට 12 watts charge කරනවා iPhone එක. හදිස්සියකට charge කරන්න ඉතාමත් හොඳයි. ඉතින් ඔයාලා trip එකක් ගෙනියන්න ඕනම දෙයකට මේක හුඟක් portable guys. මම පොඩ්ඩක් මේකේ ඔක්කොම අයින් කරන්නම් දැන්. මේක හරිම lazy. මේ විදිහට connect කරා එහෙම වැහුවා. වාගේ සාක්කුවේ වුණත් මේක දාගෙන අරන් යන්න පුළුවන්. ඒගොල්ලෝ claim කරලා තියෙන හැටියට Apple Watch එකේ මේ fast charger එකක් තමයි Apple Watch එකේ තියෙන්නේ. ඉතින් මම මේක දැන් තමයි open කරේ. මම මේක test කරලා බලන්න ඕනේ. test කරලා බලලා කොහොමද fast මේක charge වෙන විදිය මම පල්ලෙහා description එකේ දානවා guys. මේක සම්බන්ධයෙන් විස්තර මේක ගන්නෙ කොහෙන්ද?
මේවා මේකේ වටිනාකම කීයද ඒ ඔක්කොම ලින්ක්ස් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඒ ඔක්කොම ඔයාලා රීඩ් කරලා බලන්න. ඒ වගේම මගේ අනිත් කූල් ගැජට් සම්බන්ධයෙන් වැඩි විස්තර සේරම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා guys. පල්ලෙහා මතකද ඩිස්ක්‍රිප්ෂන් එක කියවන්න ගිහිල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ වටිනාකම් ඔක්කොම මම පල්ලෙහා දානවා. ඒ වගේම මේක කොහොමද පාවිච්චි කරන්නේ මේක වෝල්ටේජ් මේකේ වෝල්ටේජ් අවුට්පුට් එක කොච්චරද කියන එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඒකත් ගිහිල්ලා බලන්න. ඒ වගේමයි මම ඔයාලට පහුගිය වීඩියෝස් ඔයාලට මිස් වුණා නම් ඔයාලට මිස් වෙච්ච ටෙක් වීඩියෝස් සේරම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා guys. ඔයාලා ගිහිල්ලා බලන්න. ඊට අමතරව ප්‍රධාන වශයෙන්ම ඔයාලට මගේ Sony CV1F කැමරා එකේ අන්බොක්සිං වීඩියෝ එක මිස් වුණා නම් ඒක ඔයාලට මෙන්න මෙතනින් බලන්න පුළුවන් guys. මම මෙන්න මෙතනින් ඒක දානවා. right? ඔයාලට මගේ Sony A7 IV කැමරා එකේ අන්බොක්සිං වීඩියෝ එක මිස් වුණා නම් ඒකත් මම මෙන්න මෙතනින් දානවා. ගිහිල්ලා බලන්න දෙකම. ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි guys. මම තවත් ටෙක් වීඩියෝ එකකින් ළඟදිම එන්නම්. ඔයාලට ගොඩක් ස්තුතියි. ගිහින් එන්නම්. peace.